අද වීඩියෝෙන් කතා කරමු WhatsApp වල ඔයා හිතුවත් නැති විදිහට අලුතෙන්ම එකතු වුණු සුපිරිම ෆීචර්ස් 7ක් ගැන. ඉතින් ඔයා සමහරවිට දැනටමත් දන්නවා ඇති WhatsApp වල ගිය මාසෙ වෙනකොට අලුත්ම අප්ඩේට් එකක් රිලීස් කරා. ඉතින් මේ කතා කරන ෆීචර්ස් මේ අප්ඩේට් එකේ තමයි තියෙන්නේ. ඔයා තාමත් WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් දැන්ම අප්ඩේට් කරගන්න මේ ෆීචර්ස් ටික ගන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි වීඩියෝකට යමු. පළවෙනි ෆීචර් එක. මේක නම් ඔයාලා දැනටමත් දන්න ෆීචර් එකක්. ඉතින් ඔයාලා දන්නවා Facebook වල Messenger එකේ අපිට messages කරද්දී අපිට react කරන්න පුළුවන්. ඉතින් WhatsApp එකේ අලුතෙන්ම අඳුන්වාදී WhatsApp වල මෙන්න මේ අපිට message එකට react දාන්න පුළුවන් option එක මේ වගේ ලබා දීලා තියෙනවා. ඉතින් මේක ගොඩාක් වටිනවා මම හිතන්නේ අපිට ගොඩාක් දුරට message එක short and sweet කරගන්න සහ නැත්නම් අපි WhatsApp එකේ දිගට message කරද්දී අපි reply එකක් මොනවා හරි දෙනවා නම් අපිට type කරන්න වෙනවා නැත්නම් අපි emoji එකක් විදිහට දෙනවා. හැබැයි මේකෙන් අපිට පහසුවෙන්ම මේ විදිහට අපිට කැමති emoji එකක් select කරලා අපිට reaction එකක් දෙන්න පුළුවන්. ඉතින් මේක මම හිතනවා ඔයාලට දැනටමත් use කරනවත් ඇති. මේකත් නියම feature එකක්. දෙවෙනි feature එක. මේක නම් සුපිරිම feature එකක්. මතකනේ ඔයාලට ඉස්සර අප්ඩේට් එකේ සාමාන්‍යයෙන් voice note එකක් ආවම voice message එකක් ආවම WhatsApp එකේ අපිට ඒ chat එකෙන් වෙන එකට මාරු වෙන්න බෑ. හැබැයි දැන් අපිට මේ අලුත් feature එකෙන් ඔයාට ඒ තියෙන voice message එක අහන ගමන් අපිට තවත් chat එකකට උනත් මේ වගේ යන්න පුළුවන්. ඉතින් ඒක මාර ලේසි වැඩක්. ඒ වගේම මේකේ තවත් සුපිරිම වැඩේ තමයි අපි සාමාන්‍යයෙන් voice note එකක් record කරගෙන ඉද්දී අපිට ඒක ඕන වෙලාවට පෝස්ට් කරන්න බෑ. ඒ වගේම අපිට ඒක අහන්න විදිහකුත් තිබුණේ නැහැ. හැබැයි ඔයාට දැන් මෙන්න මේ විදිහට අපිට voice note එක record කරන ගමන් ඒක අපිට අවශ්‍ය වෙලාවට පෝස්ට් කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම පෝස්ට් කරලා ඔයාට ඕන වෙලාවක එතන තිබිලා ඒක වෙනම save වෙනවා. ඒ වගේම ඔයාට ආපහු voice එක යවන්න ඕන වෙච්ච වෙලාවට ආපහු ගිහිල්ලා එතන ඉඳන් resume කරලා ඔයාට ඕන නම් ඔයාගේ voice note එක මේ විදිහට අහලා ආපහු මේක send කරන්න පුළුවන්. ඉතින් මේක නම් ගොඩක් වටින එකක්. ඔයාලා නිතරම voice note එහෙම message කරන්න කම්මැලි කට්ටිය සාමාන්‍ය voice note නේ දාන්න. ඉතින් ඒ කට්ටියට ගොඩක් හොඳ ආරංචියක්. ඔයාට මේ voice එකට අහලා ඒක අපිට voice note එකක් විදිහට යන්න පුළුවන්. තුන්වෙනි feature එක. කට්ටිය දන්නවනේ WhatsApp group එකකට සාමාන්‍යයෙන් add කරන්න පුළුවන් ක්‍රමනේ. අපිට WhatsApp group එකකට අපිට 256ක් වෙනකන් තමයි members add කරන්න පුළුවන්. හැබැයි ඔන්න දැන් WhatsApp එක අපිට මේක ඩබල් කරලා දීලා තිනවා. දැන් අපිට 512 දෙනෙක්ම WhatsApp group එකට add කරන්න පුළුවන්. මම හිතන්නේ ඔයාලා තාම දැනටවත් දන්නවද දන්නේ මේ option එක try කරලා බලන්න. ඉතින් මේකත් ගොඩක් හොඳ feature එකක්. හතරවෙනි feature එක. අපි ගොඩක් වෙලාවට WhatsApp එක පාවිච්චි කරන group calls ගන්න. එක්ක video calls ලේසියෙන් අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට voice calls ලේසියෙන්ම ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඒතර ගද්දි අපිට උපරිම 8 දිනක් add කරන්න පුළුවන් උනේ. හැබැයි දැන් ඔයාලට WhatsApp එකෙන් මේක වැඩි කරලා දීලා තිනවා. ඔයාලට group call එකට 32ක් දක්වා group call එකට add කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩාක් වටින feature එකක් වෙයි මේ feature එක. පස්වෙනි feature එක. මේක නම් මම personally ගොඩක් කැමතිම feature එකක්. ඉතින් ඔයාලා දන්නවනේ WhatsApp එකක මොන හරි file එකක් share කරද්දී විදින දුක. file එකක් අපිට ලොකු file එකක් ඇත්තමකොත් WhatsApp වල share කරන්න විදියක් නැහැ. උපරිම megabyte 100ක් දක්වා තමයි WhatsApp එක file එකක් share කරන්න පුළුවන්. ඉතින් අපි මේ වෙලාවට මොකද කරන්නේ? Telegrams වගේ app use කරනවා. ඉතින් ඒතකොට Telegram එකේ ඔයාලා දන්නවා අපිට ෆිල්ම් එකක් උනත් ටක් ගාලා share කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. 2GB වෙනකම් අපිට එතන limit එකක් දීලා තියෙනවා upload වල. ඔන්න දැන් WhatsApp එකත් ඔයාලට 2GB file එකක් වෙනකම් upload කරන්න chance එක දීලා තියෙනවා. ඉතින් ඔයාලට ෆිල්ම් එකක් උනත් දැන් WhatsApp වලින් ලේසියෙන්ම share කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලත් මේ feature එක ගොඩක් කැමති ඇති. 6 වෙනි feature එක. මේකත් නියම feature එකක්. සාමාන්‍යයෙන් WhatsApp වලදී අපිට මොනවා හරි දෙයක් type කර කර ඉඳි අපිට ඒකේ තේරුම් බලන්න ඕන නම් නැත්නම් අපිට ඒක මොකක් හරි කරලා ඒකේ picture එකක් හොයන්න ඕන නම් මොනවා හරි දෙයකදී අපිට Google search කරන්න අවශ්‍ය නම් දැන් ඔයාලට ඒක copy කරලා ආපහු Google එකට ගිහිල්ලා type කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට දැන් WhatsApp එකේ ඉන්න ගමන්ම අපිට මොකක් හරි දෙයක් ඕන නම් මෙන්න මේ වගේ ඒක select කරලා අපිට search කරන්න පුළුවන්. අපේ තියෙන search engine එක කරා අපි ගාව තියෙනවා Google එක කරා වුණත් කරන්න පුළුවන්. ඒ වගේම මේක අනිත් feature එක තමයි අපිට අවශ්‍ය වචන මොනවා හරි type කරන්න යද්දී ඔයාලට මතකනේ ඉස්සර අර බෝල්ඩ් කරද්දීම ඉස්සරහින් තරුවයි අන්තිම ඉවරලා තරුවයි එහෙම නැත්නම් අපිට ඒක ඉටැලික් කරන්න ඕදී තව ක්‍රමයක් තියෙනවා. ඉතින් ඔන්න වගේ අපි ගොඩක් ටයිප් කරලා arrange කරන්න තිබුණා. හැබැයි දැන් ඔයාලට වෙනම select කරන්න පුළුවන් ඔයාගේ මේ දාන wording ටික බෝල්ඩ් වෙන්න ඕනද ඉටැලික් වෙන්න ඕනද ඒ වගේ font style ටික ඔයාලට වෙනම මෙතනින් select කරගන්න chance එකක් කියලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේකත් ගොඩක් හොඳ feature එකක්. 7 වෙනි feature එක. මේ feature එක නම් තියෙන WhatsApp web එකේ. ඉතින් මේකෙන් අපිට ලේසියෙන්ම පුළුවන් යාළුවට ස්ටිකර් එකක් යවද්දී අපිට වෙන කිසිම app එකක් use නොකර නැත්නම් software එකක් use නොකර අපිට පුළුවන් මෙන්න මේ විදිහට
ස්ටිකර්ස් වලට ගිහිල්ලා අපිට කැමති විදිහ එකක් කස්ටමයිස් කරගන්න පුළුවන්. අපිට කැමති නම් එකට ඉමෝජි සෙට් කරගන්න පුළුවන්. අපිට කැමති ටෙක්ස්ට් ඇඩ් කරගෙන අපිට ඕන විදිහට කට් කරගෙන ලස්සනට ස්ටිකර් එකක් අපිටම ක්‍රියේට් කරලා අපි යාළුවට ෂෙයා කරන්න පුළුවන්. අපි දැන් ෆීචර්ස් 7ම කතා කරා. මම තව ටිකක් ස්පෙෂල් අපිට ගොඩක් වැදගත් වෙන ෆීචර්ස් කීපයක් මේකට ඇඩ් වෙලා තියෙනවා. මම ඒ ටිකක් ටක් ගාලා කතා කරන්නම්. මේ පාර WhatsApp එකෙන් අපිට ගොඩක් privacy settings ටිකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලා දන්න ඕනේ අපිට WhatsApp එකේ profile picture එකක් අපිට දාද්දි හැමෝටම පේන්න දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට අපේ contact list එකට විතරක් පේන්න දාන්න පුළුවන්. එහෙම නැත්නම් කාටවත් නොපෙනී දාන්නත් පුළුවන්. ඒකට නම් ඉතින් WhatsApp profile එකක් දාන්න වැඩකුත් නැහැ. හැබැයි කොහොම හරි මේ පාර අපිට අලුත් feature එකක් ඇඩ් කරලා තියෙනවා. my contact expect කියන මෙන්න මේ settings එකකින් ඔයාගේ profile picture එක කවුරු හරි දකින්නට ඔයා අකමැති නම් ඒ කෙනාව එහෙම නැත්නම් ඒ contact එක ඔයාට මෙන්න මේකෙන් select කරලා ඔයාට පුළුවන් ඒ කට්ටියට ඔයාගේ profile picture එක hide වෙන විදියට හදලා තියාගන්න පුළුවන් මේ settings එක. එතකොට ඒක hide කරපු ගාම්ම ඒ කෙනාට ඒ contact එකට ඔයාගේ profile picture එක පෙන්වන්නේ නැහැ. ඉතින් මේකත් මම හිතනවා ගොඩක් හොඳ feature එකක්. ඊට අමතරව profile picture එකට විතරක් නෙමෙයි මේ feature එක add කරලා දීලා තියෙන්නේ. ඔයාගේ last scene වලට, about section එකට සහ status වලට ඉතින් මේ හැම දෙයකම ඔයාට මේ option එක දීලා දෙනවා. ඒ වගේම තවත් වැදගත් එකක් තමයි ඔයාගේ යාළුවෝ ඉන්නෝනේ ගොඩක්ම කොයි වෙලෙත් ඔයාලව group වලට add කරන. ඉතින් මේ feature එක අන්න ඒ වගේ යාළුවෙක් ඉන්න ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේකෙන් පුළුවන් ඔයාට මේ privacy setting වලින් හැමෝටම ඔයාව group වලට add වෙන්න දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ contact list එකේ කාට හරි add කරන්න විදිහට හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කැමති කවුරු හරි ඉන්නෝ නම් ඔයා කොයි වෙලෙත් group වලට add කරන කවුරු හරි ඉන්නෝ අන්න ඒ කට්ටියව අයින් කරන්නත් පුළුවන්. මෙන්න මේ කලින් අපි දැන් profile picture එක hide කරා වගේ මෙන්න මේ my contact accept කියන එක select කරන එකෙන් ඉතින් එතකොට කවුරු හරි කෙනෙක් ඔයාව group එකට add කරනවා නම් ඔයාට invite එකක් හරහා මෙතනින් මෙන්න මේ වගේ link එක copy කරලා invite එකක් හරහා විතරයි යවන්න පුළුවන්. ඒතර ඔයාට තමයි තියෙන්නේ මම මේ group එකට add වෙනවද නැද්ද කියන එක. ඉතින් මම හිතනවා මේකත් ගොඩක් වැදගත් feature එකක් වෙනවා ඉතින්. ඉතින් මේ features හතෙන් ඔයා කැමතිම feature මොකද්ද? අනිවාර්යෙන් පහළ comment section එකේ ඔයා කැමති feature එක comment කරන්න. ඉතින් මේ අලුත්ම update වුණු features ටික ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් click කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකක හම්බෙමු. එහෙනම් කට්ටියටම ජය වේවා.